කැරට් 6ක ඉරිඟියක් කට් කරන්නයි හදන්නේ. බලමු මොකද වෙන්නේ කියලා. පිටට එළිය පේන හොඳ ක්වොලිටි එකේ ස්පිනල් එකක් මේක. පළුද්දි ටිකත් අයින් කරලා අපි බලමු ප්‍රීෆෝම් එක. ගල ප්‍රීෆෝම් කරාට පස්සේ ආවේ මෙන්න මේ විදිහට. ගලේ තිබ්බේ හැඩයත් එක්ක ඕවල් ෂේප් එකකට තමයි ප්‍රීෆෝම් කරේ. කැරට් 6ක් රෆ් එකේ තිබ්බ ගල ප්‍රීෆෝම් කරාට පස්සේ ඉතුරු වුණේ කැරට් දෙකහමාරයි. කැරට් 6 තිබ්බ ගල කැරට් දෙකහමාර වෙනකම් ප්‍රීෆෝම් කරලා වෙයිට් එක අඩු වුණේ හොඳ ගලක් කපා ගන්න ඕන නිසාමයි. ගලේ ෆැසට් දාලා පොලිෂ් එක ගහලා අවසානයේදී අරන් බලමු මොකද්ද අපිට හම්බෙන ගල කියලා. මෙන්න මේක තමයි වැඩ කරාට පස්සේ ආපු ගල. කැරට් 1.64ක තුඩිය දෙන හොඳ ලස්ටර් එකක් තියෙන ලස්සන ගලක්. වීඩියෝ එකේ පේනවට වඩා මේ ගල ලයිව් බලද්දි මීටත් වඩා ලස්සනයි සහ එළියයි. කැරට් 1.64ක බෙස්ට්ම ක්වොලිටි එකේ ස්පිනල් එකක් තමයි එළියට ආවේ. ඉතින් මේ ගලට මම රුපියල් 25,000ක මුදලක් තමයි කියන්නේ. ඉන්ට්‍රෙස්ට් එකක් තියෙනවා නම් කෝල් එකක් දෙන්න..